රටක් නිදහස් විමත් අපට පුළුවන් මේ රට හදන්න පිරිදලයි දේශම් සුදන්දිර භූවි එම් මඩියලුම් මින්නාරමයික පුළුවන් ශ්‍රී ලංකා පුළුවන් ශ්‍රී ලංකා ජනරැලි මාලාවේ කාත්තන්කුඩි ප්‍රදේශයේ පැවති රැලියට එක්වෙමින් ජනාධිපතිවරයා මෙම අදහස් පළ කළා. මැති ඇමතිවරුන් පක්ෂ රැසක නියෝජිතයින් ඇතුළු විශාල පිරිසක් ජනරැලියට එක් වුණා. ජනාධිපතිවරණය කියන්නේ රටේ විධායක නායකයා තේරීමේ ඡන්දේ. ඒ සුදුසුම පුද්ගලයා තෝරන්න ඕනේ. රටේ ප්‍රශ්න විසඳන්න පුළුවන් පුද්ගලයා තෝරන්න ඕනේ. ඒ ජනාධිපතිතුමා එක්ක වැඩ කරන්න පාර්ලිමේන්තුවක් තෝරන්න තියෙනවා. පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු එක එක දේශපාලන පක්ෂවලින් තෝරන්නේ. එතකොට පක්ෂ ගැන හිතලා ඡන්දෙ දෙන්න තියෙනවා. ජනාධිපති වෙන්නේදී පුද්ගලයා ගැන හිතලා ඡන්දෙ දෙන්න තියෙනවා. ඉතින් මම මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ පාර්ලිමේන්තු ඡන්දෙ ගැන කතා කරන්නවත් ඡන්දෙ ඉල්ලන්න නෙමෙයි. මං ඇවිල්ලා තියෙන්නේ ජනාධිපතිවරුන්ට සුදුසුම පුද්ගලයා තෝරන්න කියන. එතන පක්ෂ නෙමෙයි හිතන්න තියෙන්නේ. මම ඉදිරිපත් වුණ මේ ඡන්දෙදී මම ජනාධිපති හැටියටත් අපේක්ෂකයා හැටියටත් කිසි විටක ඡන්දෙදී ආගම ජාතිය කුලය ගන්න ඉඩ දීලා නැහැ. මුස්ලිම් වුණත් දෙමළ වුණත් සිංහල වුණත් හිතන්න තියෙන්නේ ආර්ථිකයයි වෙළඳාම ගැන. කොහොමද අපි ඉදිරියට යන්නේ කියලා. මොකද මේ රටේ ප්‍රශ්න ඇති වුණද්දී ඒ නායකත්වය ගන්න පක්ෂ නායකින් හිටියේ නැහැ. පොහොට්ටුවේ නායක මහින්ද රාජපක්ෂ ඉල්ලා අස්සුණෙන් පස්සේ විපක්ෂ නායකත් ඒක ගන්න ලෑස්තිුනේ නැහැ. අනුර දිසා නායකවත් ඒක ගන්න ලෑස්තිුනේ නැහැ. ඒත් මට සිදු වුණා මේ රටේ නායකත්වය ගන්න. එදා ආර්ථිකය කැඩුන වෙලාවේ නායකත්වය ගන්න බැරි නම් කොහොමද අද නායකත්වය ගන්න? ඒගොල්ලට කියන්න පොඩා පොඩා පොඩා